ඒ 1968 අවුරුද්ද. රත්නපුරේ මැණික් ගැරිල්ලයි හොර දැව ව්‍යාපාරයයි මහ පරිමාණයෙන් පටන් ගත්තු මුල්ම කාලේ. අද වගේ දියුණු පාරවල් විදුලි එළි ඒ කාලේ තිබුණේ නෑ. හැම තැනම තිබුණේ අඳුරු මහා ඝන කැලෑවල්. නීතියට වඩා මැර බලය රජ කරපු ඒ අඳුරු යුගයේ රත්නපුරේ මායිමක තිබ්බ ගම්මාන දෙකක් පාලනය කළේ ප්‍රධාන මැර කල්ලි දෙකක්. එක කල්ලියක නායකයා වුණේ සිරා. සිරාගේ කල්ලිය තමයි ඒ පළාතේ පතල් ව්‍යාපාරයයි දැව ජාවාරමයි සේරම පාලනය කළේ. අනිත් පැත්තේ හිටියේ ධර්මේ. ධර්මගේ කල්ලිය කසිප්පු පෙරණ එකේ ඉඳන් කප්පම් ගන්න එක දක්වා හැම ජාවාරමක්ම කළා. මේ කල්ලි දෙක අතරේ තිබ්බේ පුදුම වෛරයක්. සිරාගේ කල්ලියේ දකුණු අත වගේ හිටපු කෙනා තමයි රත්නේ. රත්නේ කියන්නේ කතාබහ අඩු හැබැයි කිසිම අනුකම්පාවක් නැති දරුණු මිනිසෙක්. එක දවසක මහ රෑ සිරාගේ ප්‍රධාන කඳවුරට හදිසි සන්නද්ධ පොලිස් වැටලීමක් ආවා. සිරාට ඒක කල්තියා පොඩි ඉවක් වැටිලා තිබුණේ. පොලිසිය කඩා පනින්න ඔන්න මෙන්න තියෙද්දි සිරා තමන්ගේ කල්ලිය අවුරුදු ගාණක් තිස්සේ එකතු කරපු මැණික් සල්ලි සහ වටිනාම ආයුධ ටික ලොකු යකඩ පෙට්ටියකට දාලා රත්නේට බාර දුන්නා. රත්නේ, උඹ මේක අරන් ඉක්මනට ඵලයක්. බොරළු කන්දේ පතල් වාඩිය පැත්තේ කොහේ හරි මේක ආරක්ෂිතව හංගලා හෙට පාන්දරම මට ඇවිත් තැන කියපන්. මුන් ගියපු ගමන් අපි ආයෙත් වැඩ පටන් ගන්නවා. සිරා කලබලෙන් අනකලා. රත්නේ යකඩ පෙට්ටියත් අරගෙන ජීප් එකට නැගලා මහා වැස්සෙම කැලේ මැද්දෙන් පැනලා ගියා. වැටලීමෙන් සිරා බේරුණත් පහුවදා උදේ සිරාට අහන්න ලැබුණේ හිතා ගන්න බැරි ආරංචියක්. රත්නේ ගියපු ජීප් එක කැලේ මැද්දේ තියෙන පාලමකින් පල්ලෙහා ප්‍රපාතයකට පෙරලිලා. රත්නේ එතනම මැරිලා. හැබැයි අර වස්තුව දාපු යකඩ පෙට්ටිය ජීප් එකේ තිබුණේ නැහැ. ඒ කියන්නේ ජීප් එක පෙරලෙන්න කලින් රත්නේ ඒක කොහේ හරි කැලේ ඇතුලේ හංගලා වෙන්න ඕන. සිරා කල්පනා කළා. මේක රහසක් විදිහට තියාගන්න සිරා තමන්ගේ ගෝලයින්ට තදින්ම අනකලා. මොකද දැන් ඒ වස්තුව තියෙන තැන දන්නේ මැරිච්ච රත්නේ විතරයි. හැබැයි සිරා කොච්චර හැංගුවත් වැඩක් උනේ නෑ. සිරාගේ කල්ලියේ හිටපු එක ගෝලෙක් කාලෙක ඉඳන් රහසෙන්ම ධර්මයට ඔත්තු සපයන එකෙක්. ඌ හොර රහසෙම ගිහින් මේ වස්තුව නැතිවෙච්ච සිද්ධිය ධර්මගේ කනේ තිබ්බා. සිරාකාරයට වෙලා තියෙන පාඩුව ඇහුවම ධර්මගේ ඇස් කෑදර කමින් දිලිසෙන්න ගත්තා. බලපන් බං, අපේ වෙලාව. සිරාකාරයාගේ වස්තුව දැන් තියෙන්නේ මහ කැලේ. ඒක තියෙන තැන දන්නේ අර මැරිච්ච රත්නයා විතරයි. සිරාටත් දැන් කර කියාගන්න දෙයක් නැහැ. අපිට පුළුවන් නම් ඒ බඩු ටික හොයාගන්න. සිරාගේ කල්ලියට පාරට බහින්න වෙන්නේ ඇදිවත පිටින්. ධර්මයේ එහෙම කිව්වේ එයාගේ කල්ලියේ හිටපු ගෝලයින්ට. ඒත් බොස්, මැරිච්ච රත්නගෙන් අපි කොහොමද ඕවා අහගන්නේ? එක ගෝලෙක් බයෙන් වගේ ඇහුවා. ඇයි යකෝ, අපේ ගමේ ඉන්න සුමනපාල ගුරුන් වහන්සේ ඌට පුළුවන් මලවුන්ව ගෙන්නලා කතා කරවන්න. රත්නෙව වලලන්නේ අද හවස. අද රෑට අපි යමු ගුරුන් වහන්සේව හම්බ වෙන්න. ධර්මයේ තීරණය කළා. ධර්මයේ හිතේ තිබ්බ අහංකාරකමත්
පෙරේත කමත් නිසා එයාට මේ වැඩේ තියෙන භයානකකම තේරුණේ නෑ. එදා රෑ මහා වැස්සක් කඩාගෙන වැටෙද්දි ධර්මේ එයාගේ විශ්වාසවන්තම ගෝලයෝ දෙන්නෙක් එක්ක සුමනපාල ගුරුන්නාන්සේගේ ගෙපැලට ගියා. ගුරුන්නාන්සේ කියන්නේ කළු මන්තර ගුරුකම් වලට නම ගිය මිනිස්සෙක්. ධර්මේ ගෙනාපු සල්ලි මිටිය දැක්කහම ගුරුන්නාන්සේගේ ඇස් දිලිසෙන්න ගත්තා. හැබැයි ධර්මයේ උවමනාව ඇහුවාම ගුරුන්නාන්සේගේ මූණ වෙනස් වුණා. ධර්මේ උඹ ඔය අත ගහන්න හදන්නේ මාරක වැඩකට. රත්නේ කියන්නේ ලේ පිපාසෙන් හිටපු එකෙක්. අලුත මැරුණු ඒ වාගේ දරුණු පාපතරයෙක්ගේ ප්‍රාණයක් ආපහු මේ ලෝකෙට ගෙන්නන එක හරිම භයානකයි. ඌ එන්නේ ඌට අයිති දේවල් ගැන තියෙන පෙරේතකමෙන්. ඒක පාලනය කරගන්න බැරි වුණොත් අපි සේරම ඉවරයි. ගුරුනාන්සේ අනතුරු ඇඟිව්වා. බය වෙන්න එපා ගුරුනාන්සේ. මං උඹට තව ලක්ෂයක් දෙන්නම්. කොහොම හරි අරුගේ පරාණි ගෙන්නලා මට තොරතුරු ටික අරන් දීපන්. මමයි මගේ කොල්ලෝ ඉන්නවනේ ඕන දෙයකට. ධර්මේ කිව්වේ තමන්ගේ මැර බලය ගැන තියෙන උඩඟුකමෙන්. සල්ලි වලට තියෙන කෑදර කම නිසා ගුරුන්නාන්සෙත් ඒ මර උගුලට කැමති වුණා. රෑ 12ට කිට්ටු වෙද්දී මුළු ගමම තද නින්දක ඉන්න වෙලාවේ ධර්මේ ගෝලයෝ දෙන්න සහ සුමනපාල ගුරුන්නාන්සේ කනත්තට යන්න පිටත් වුණා. කනත්තට යන පාර වැටිලා තිබුණේ මහා අඳුරු කැලෑවක් මැද්දෙන්. එක අතකින් අහසේ හෙන ගහන සද්දේ, අනික් අතින් කැලේ ඇතුලෙන් ඇහෙන නරියන්ගේ හූ සද්දේ. ධර්මිකේ ගෝලයෝ උදලුත් කරේ තියාගෙන මඩ ගොහරුවල කකුල් එරෙද්දි යාන්තම් පන්දන් එළියෙන් ඉස්සරහට ඇදුනා. ඈතින් ඈතට උලමේ කෑ ගහන සද්දේ ඇහෙද්දි උන්ගේ පපුව හෝස් ගාලා ගියා. ගස්වල අතු හුලකට හෙලවෙද්දි හරියට යක්කු අද්දික් කරගෙන ඉන්නවා වගේ තමයි උන්ට පෙනුනේ. කොච්චර චණ්ඩි වුණත් මලමිනී එක්ක සෙල්ලම් කරන්න යන මේ ගමනට උන්ගේ හිත යටින් ලොකු බයක් තිබුණා. කනත්තේ තිබ්බේ පුදුම නිශ්ශබ්දතාවයක්. අලුතෙන් වලලපු පස් කන්ද ළඟට ගියපු මැර ගෝලයෝ උදළු අරගෙන ඉක්මනට පස් අයින් කරන්න ගත්තා. පොළව යටින් ආපු පුස් ගඳයි කුණු වෙච්චි කොළ රොඩු ගඳයි එක්ක උන් පස් කන්ද කැපුවා. මිනි පෙට්ටියේ ලෑලි වලට උදැල්ල වදිනකොට දඩම් ගාලා ආපු සද්දෙට කනත්තේ හිටපු වවුල රංචුවක් එක පාරටම පියාඹලා ගියේ ගෝලයින්ගේ ඇගේ හිරිගඩු පිපෙද්දී. වැහි වතුරත් එක්ක පස් මඩ වෙලා තිබ්බ නිසා වැඩේ ලේසි වුණේ නෑ. ඒත් පැයක් විතර යද්දී උන් රත්නගේ පෙට්ටිය පේන මානයට වල හැරුවා. ගුරුන්නාන්සේ වල වටේට ආරක්ෂක සීමාවක් ඇඳලා කහ දියර ඉහලා දුම්මල කබලක් පත්තු කළා. පෙට්ටිය පියන ගලවලා පැත්තකට කරද්දී එතන හිටපු මැරයින්ගේ ඇඟ කීරි ගැහිලා ගියා. රත්නගේ මූණ නිල් පාට වෙලා. ඇස් බාගෙට ඇරිලායි තිබුණේ. දවසක්වත් ගිහින් නැති වුණත් මිනිහෙන් ආවේ හිතා ගන්න බැරි තරම් පිළිකුල් කුණු ගඳක්. ඒ ගඳට ගෝලයින්ට ඔක්කාරෙට වගේ ආවා. කවුරුවත්
මේ සීමාවෙන් එළියට අඩියක් තියන්න එපා. මං කියනකම් සද්ද නොකර හිටපල්ලා. ගුරුනාන්සේ තරවටු කරලා රහසින් මන්ත්‍ර ජප කරන්න පටන් ගත්තා. ගුරුනාන්සේ යකඩ ඇණයක් අරගෙන මන්තරයක් මතුරලා රත්නගේ මිනියේ ඔළුව පැත්තෙන් පෙට්ටියට තියලා ගැහුවා. ඒක කලේ ප්‍රාණය මිනියටම හිර කරන්න. ඊට පස්සේ අතේ තිබ්බ වේවැලක් මිනිය දිහාට දික් කරලා මහා හඬින් මතුරන්න ගත්තා. ඕං රින් නීල කඩවර ලේ කඩවර අටකොන් බැඳ නාරායන බැඳ රීරි කඩවර බලයෙන් මම අණ කරනවා. භූමියේ සැඟවුණු මල පෙරේතයා වර වර ඉරට අකපයි සඳට අකපයි මාගේ ආඥාවට කීකරු වී වර තිගේලේ ධාතුවෙන් ඇට මස් නහර වලින් මම අණ කරනවා. අවීචි මහා නරකාදියේ ඉඳන් හරි වර වර දිෂ්ටි වර ගිනි දිෂ්ටි වර. ගුරුනාන්සේගේ මන්ත්‍ර හඬ කනත්තේ දෝංකාර දුන්නා. එක පාරටම වටපිටාවෙන් හමපු හුළඟේ වේගය වැඩි වුණා. ගස්වල අතු කඩාගෙන වැටෙන සද්දේ ඇහෙන්න ගත්තා. දුම්මල කබලේ ගින්දර නිල් පාටට හැරිලා එක පාරටම ලොකුවට ඇවිලුණා. ධර්මගේ ගෝලයෝ බයෙන් ගැහෙන්න ගත්තා. උන්ගේ අත්වල තිබ්බ පිහිය පවා වේවුලන්න ගත්තා. ධර්මගේ මූණෙන් බයක් පෙනුනත් එයා ඒක හංගගෙන හිටියා. මිනියේ බාගෙට ඇරිලා තිබ්බ ඇස් එක පාරටම සම්පූර්ණයෙන්ම ඇරුණා. ඒ ඇස්වල කළු ඉංගිරියාවක් තිබුණේ නෑ. සම්පූර්ණයෙන්ම සුදු පාටයි. මිනියේ කටින් අමුතු ගොරෝසු සත්‍යයක් පිටවෙන්න ගත්තා. ඒක හරියට මස් ඉරෙනකොට ඇහෙනවා වගේ අමුතු සත්‍යයක්. රත්නේ, උඹට මාව ඇහෙනවද? ධර්මයේ වල අද්දරට වෙලා ඇහුවා. මට කියපන් සිරා දුන්නු යකඩ පෙට්ටිය හැංගුවේ කොහෙද කියලා. ඒක කිව්වොත් මං උඹට පින් අනුමෝදන් කරලා යන්න දෙන්නම්. මිනිහෙන් කිසිම උත්තරයක් ලැබුණේ නෑ. ඒ වෙනුවට මිනිහේ කටින් බිහිසුණු hina සත්‍යයක් ඇහෙන්න ගත්තා. ඒ hinaව ඇහෙද්දී ධර්මගේ පපුව හොස් කාලා ගියා. උඹලා හිතුවද පෙරේතයෝ මගේ වස්තුව උඹලට ගන්න පුළුවන් කියලා? රත්නගේ මලකඳ කතා කළා. හැබැයි ඒ කටහඬ රත්නගේ නෙමේ. ඒක ඊට වඩා ගොඩාක් භයානක අමනුස්ස කටහඬක්. ගුරුනාන්සේගේ මුළු ඇඟම එක පාරටම සීතල වෙලා වේවුලන්න ගත්තා. ජීවිතේට මතුරපු නැති තරම් බලගතු මන්ත්‍ර කියලත් මිනිහ පාලනය කරගන්න බැරි වෙනකොට මිනිහගේ අතේ තිබ්බ පන්දම මඩ ගොඩට අතෑරුනේ මිනිහටවත් නොදැනිමයි. මිනිහෙන් ආව ඒ ගොරෝසු අමනුස්ස හඬට ගුරුනාන්සේගේ ඇස්කිඩි දෙක බයටම ලොකු වුණා. ධර්මේ මුගේ පරානේ තනියම නෙවේ බං ඇවිත් තියෙන්නේ. ගුරුනාන්සේ කෑ ගැහුවේ බයටම පස්සට අඩි දෙක තුනක් යන ගමන්. රත්නේ මැරිලා තියෙන්නේ අර මහා වස්තුවට තියෙන මහ පෙරේතකම හිතේ තද කොරගෙන. හේ කෑදර කමට ලේ කඩවරේකුගේ පරානෙට රිංගලා මට මේක පාලනය කරන්න බෑ. බන්ධනේ කැඩෙනවා. දුවපියව් පණ බේර ගන්න සීමාවෙන් එළියට පැනලා කැලේට දුවපියව්. ගුරුනාන්සේ මහා හඬින් කෑ ගැහුවේ මරණ බයෙන් මුළු මූණම විකෘති වෙලා තියෙද්දී. ඒත් පරක්කු වැඩි.
දුම්මල කබල එක පාරටම මහා සද්දෙන් පුපුරලා ගියා. කබලේ තිබ්බ රස්නේ අලු ටික ධර්මගේ එක ගෝලයේගේ මූණට විසි වුණා. ඌ වේදනාවෙන් කෑ ගහගෙන ඇස් දෙකත් අල්ලගෙන ආරක්ෂක සීමාවෙන් එළියට පැන්නා. සීමාවෙන් එළියට ගියපු ගමන්ම කවුදෝ අදෘශ්‍යමාන බලවේගයක් ඌව අඩි ගාණක් උඩට ඉස්සුවා. අනේ මාව බේරගනිලා! ඌ කෑ ගැහුවත් ෂණයකින් උගේ බෙල්ල කරස් ගාලා කැඩිලා යන සද්දේ මුළු කනත්තටම ඇහුණා. උගේ ප්‍රාණේ නැති ශරීරය මඩගොඩට කඩාගෙන වැටුණා. ධර්මෙට දැන් තමන්ගේ මැරකම සම්පූර්ණයෙන්ම අමතක වෙලා තිබුණේ. මරණ බය කියන දේ එයාට හොඳටම දැනුණා. ගුරුනාන්සේ දිගටම මතුරන්න උත්සාහ කළත් මිනිය ඇතුලෙන් ආව යක්ෂයා ඊට වඩා බලවත් වුණා. වල ඇතුලේ හිටපු රත්නගේ මිනිය එක පාරටම අත් දෙකෙන් පස් කන්ද අල්ලගෙන හිටගත්තා. මිනිය කටින් කළු පාට ලේ ගලන්න ගත්තා. උඹලට ඕන මගේ වස්තුවද? ඈ පෙරේතයෝ! උඹලා සේරම අද මට බිලි! යක්ෂයා ආවේශ වෙච්ච මිනිය ගොරවද්දී අනිත් ගෝලයා පණ එපා කියලා කනත්තෙන් දුවන්න හැදුවා. ඒත් මිනියෙන් පිටවෙච්චි කළු පාට ඡායාවක් වගේ සෙවණැල්ලක් වේගෙන් ගිහින් ඒ ගෝලයා වට කරගත්තා. ඒ මිනිහා බිම වැටිලා දඟලන්න ගත්තේ කිසිම තුවාලයක් පේන්න නැතුව. එක පාරටම පපුව හිර වෙලා තප්පර ගාණක් ඇතුළත අනිත් ගෝලයාත් මැරිලා ගියා. දැන් ඉතුරු වෙලා හිටියේ ධර්ම සහ ගුරුනාන්සේ විතරයි. ගුරුනාන්සේ බය වෙලා මන්ත්‍ර පොතක් දාලා කැලේ පැත්තට දුවන්න ගත්තා. ඒත් යක්ෂයා ධර්මෙ දිහා බලාගෙන හිටියා. ධර්මගේ දනිස් පණ නැති වුණා. එයා වල ළඟ මඩේ දන ගහගත්තා. තමන්ගේ අහංකාරකමත් වස්තුවට තිබ්බ පෙරේතකමත් නිසා තමන්ගේ කොල්ලෝ දෙන්න මැරුණ විතරක් නෙවෙයි, තමන්ගේ මරණයක් දැන් ඉස්සරහා තියෙනවා කියලා එයාට තේරුණා. මට සමාවෙයන් රත්නේ, මට මුකුත් එපා, මාව අතෑරපන්! ධර්මේ මඩගොඩේ දන ගහගෙන අත් දෙක එකතු කරලා අඬාගෙන අයදින්න ගත්තා. ගමම හොල්ලපු ඒ දරුණු මැරයා දැන් අසරණ වෙලා කඳුළු පෙරාගෙන වෙවුලනවා. පෙරේතකමට සීමාවක් නෑ ධර්මේ. උඹේ පෙරේතකමෙන්ම තමයි අද මේ බන්ධනේ ඉවර වෙන්නේ. යක්ෂයා ආවේශ වෙච්ච මිනිය අතක් දික් කරලා නියපොතු දික් වෙච්ච කළු පාට ඇඟිල්ලක් ධර්මගේ පපුවට දික් කළා. ඒත් එක්කම ධර්මයට දැනුනේ තමන්ගේ පපුව මැද්දට මහා යකඩ ඉන්නක් බස්සනවා වගේ කියා ගන්න බැරි වේදනාවක්. කිසිම ආයුධයක් ඇඟේ නොවැතුණත් කවුදෝ අදෘශ්‍යමාන යෝධයෙක් පපුව මිරිකනවා වගේ ධර්මගේ පපුව හිර වෙන්න ගත්තා. හුස්ම ගන්න බැරුව එයා උගුර අල්ලගෙන මඩගොඩේ පෙරලෙන්න ගත්තා. ඇස් කිඩි දෙක එළියට පනින්න තරම් ලොකු වෙද්දී ධර්මගේ පපුව ඇතුලෙන් ඇටකටු බිඳෙනවා වගේ මහා කරස් ගාන සද්දයක් ඇහුණා. තමන්ගේ කෑදරකමේ අවසානය ඛේද වාචකයකින් කෙලවර වෙනවා කියලා තේරෙද්දිම ධර්මගේ ඇස් සම්පූර්ණයෙන්ම සුදු වෙලා පණ නැති වුණු ශරීරය වල අද්දර මඩකොඩට කඩාගෙන වැටුණා. පහුවදා උදේ කනත්ත ළඟින් ගියපු ගමේ මිනිස්සුන්ට දකින්න හම්බ වුණේ හිතා ගන්න බැරි තරම් භයානක දර්ශනයක්. රත්නගේ වල හාරලා මිනිය වලෙන් එළියට ඇදලා දාලා තිබුණා. ඒ වටේට ධර්මගේ ගෝලිය දෙන්නගේ මල කඳන් වැටිලා තිබුණා. ධර්මගේ මිනිය තිබ්බේ වල ඇතුලේ. එයාගේ ඇස් දෙක ලොකු වෙලා මූණ පුරාම
මරණ බයක් සටහන් වෙලා තිබුණා. එයාගේ ඇඟේ කිසිම ලේ සලකුණක් තිබුණේ නෑ. හැබැයි පපුව පැලිලා වගේ තිබුණේ. ගුරුන් වහන්සේව කවදාවත් ආපහු ගමේ දැක්කේ නෑ. සිරාගේ කල්ලියේ වස්තුව කොහෙද කියලා කවුරුත් කවදාවත් හොයාගත්තෙත් නෑ. හැබැයි එදායින් පස්සේ ඒ කනත්ත පැත්තට රැට යන්න ගමේ කිසිම කෙනෙක් හිතුවේවත් නෑ. තමන්ට අයිති නැති දෙයකට පෙරේතකම් කරලා අමනුස්ස බලවේග එක්ක සෙල්ලම් කරන්න ගියොත් වෙන විනාශය ධර්මයේ කතාවෙන් ගමටම තේරුම් ගිහින් තිබුණා.